ඔන්න ඉතින් අදත් අලුත්ම වීඩියෝ එකකින් සත්‍ය බ්‍රෝ. ඔන්න ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බ වීඩියෝ එකක්. මේක අගෝස්තු මාසේ මැදාරියක ඉඳන් කට්ටිය ඉල්ලුවා. ඉතින් අගෝස්තු මාසේ අගට ඇවිල්ලා තියෙන්නේ. දැන් මේ දවස්වල වැස්ස යනවා. හොඳටම මට සරුංගලක් ගා ගන්නත් බැරි වුණා. මම බලාපොරොත්තු වෙනවා අගෝස්තු 30න් පස්සේ වැස්ස ටිකක් අඩු වෙයි කියලා මේව. ඉතින් ඔන්න ඔයගොල්ලෝ වෙනුවෙන්ම අද වීඩියෝ එකක් ගෙනල්ලා දිනවා. ටිකක් වෙනස් වීඩියෝ එකක්. මම හිතන්නේ කලින් YouTubersලා ගොඩාක් අඩුවෙන් කරපු වීඩියෝ එකක්. ඉතින් අපි අද යන්නේ සරුංගලයකට ලයිට් සෙට් කරගන්න කොහොමද? ලයිට් සෙට් කරගන්න ක්‍රමවේදය නම් සරුංගලේ ලයිට් දාලා අපි අද උඩ යාලා පෙන්නනවා අද රෑ වෙලට ගිහිල්ලා. ඉතින් ඒ දක්වා සම්පූර්ණ වීඩියෝ ඔයගලන්ට බලන්න ඕනේ නම් අනිවාර්යෙන්ම මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එක දිගටම රැඳිලා ඉන්න. මේ වගේම තවත් දිගටම වීඩියෝස් කියනවා වැස්සේ උඩ තියන්න පුළුවන් සරුංගලයක් කියලා තිබ්බ කට්ටිය ගොඩක් දෙනා. ඉතින් අපි ඉටිකොල ගාලා සරුංගලයක් වැස්සේ උඩ තියන්න පුළුවන් විදිය හදලා පෙන්නනවා. ඉතින් මේ වීඩියෝස් ටිකක් බලමු. අනිවාර්යෙන්ම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් අපි අද සරුංගලේ light set කරන්න යොදා ගන්න මෙන්න මේ gemba සරුංගලේ. මෙන්න මේ gemba සරුංගලේ light set කරලා අහස්ගත කරනවා. ඉතින් අපේ වීඩියෝ එකත් එක දිගටම රැඳී ඉන්න. එහෙනම් අපි මේකට light set කරලා බලමු. ඉතින් අපේ මේ සරුංගලේ light set කරන්න light දාන්න අපිට ඉතින් පොඩි භාණ්ඩ ටිකක් ද්‍රව්‍ය ටිකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒවා ටික ලෑස්ති කරගන්න ඕනේ අපි මුලින්ම. ඒවා ටික ඔයගොල්ලන්ගේ ළඟම කඩේකින් ගිහලා ගන්න පුළුවන්. හරි ලේසි බඩු ටිකක් තියෙන්නේ. ඉතින් අපි ඒවා ටික ලෑස්ති කරගමු ඉස්සෙල්ලාම. හරි ඉතින් අපි මුලින්ම වොට් 9 බැටරි එක අපේ සරුංගලයට සෙට් කරගන්න ඕනේ. මෙන්න මේ වොට් 9 බැටරි එක. මේක අපි සෙට් කරගද්දි සරුංගලේ බර ගොඩක් පල්ලයට එන්නේ. සරුංගලේ උඩ හරින් ගොඩක් වෙලාවට පාවිච්චි කරන්න මේපා. මම මේක මගේ සරුංගලේ මෙන්න මේ යටට මෙන්න මෙතනට තමයි සෙට් කරගන්නේ. මෙන්න මෙතනට තියලා මම සෙලෝ ටේප් ගහ ගන්න හොඳට. මේක සෙට් කරගන්න. මේක ඉතින් ඔයගලන්ට පුළුවන් විදිහට හොඳට සම්බන්ධ කරගන්න සෙලෝ ටේප් දෙක තුනක් ගහලා. ඊට පස්සේ අපේ මේ රතු පාට ලයිට් දෙක මේ දෙක අපි මෙන්න මේ පැත්තට මේ පැත්තට දෙපැත්තට තමයි සෙට් කරගන්න ඉඳන් ඉන්නේ. මේ දෙක සෙට් කරගන්න ඕන ඉඳන් අපි දැන් මේ රතු පාට ලයිට් දෙක සෙට් කරගන්න. මේ දෙක කෑලි දෙකකට වෙන් කරගන්න ඕනේ. මේකෙන් මම එක ලයිට් එකක් එහා පැත්තේ මුල්ලට අනිත් ලයිට් එක මෙන්න මේ පැත්තේ මුල්ලට සෙට් කරගන්නවා. ඒකේ මම කරන්නේ ඩිරෙක්ට් වයර් දෙකක් යනවා උඩට. මේක සම්බන්ධ වෙන්නේ අපේ මෙන්න මේ කොටසට. මෙන්න මේ කොටස අනිවාර්යෙන් ගන්න. ඒක ගන්න බැරි වුණොත් ඕගලන්ට පුළුවන් වොට් 9 බැටරි එකට මෙන්න මේ ඩිරෙක්ට් මෙන්න මේව ගන්නත් පුළුවන්. මම මේක ගත්තා ඉතින් මට සෙට් කරන්නත් ලේසි වෙන්න මේ වොට් 9 බැටරි එකට. මේ වයර් දෙක කෙලින්ම යනවා ඩිරෙක්ට් අපේ ලයිට් පටියට මේක හරහා. එතකොට මෙතනින් මම දෙපැත්තට වයර් දෙකක් ගන්නවා මේ ලයිට් දෙකට. ඉතින් ඔන්න ඉතින් අපි අපේ මෙන්න මේ දෙපැත්ත ලයිට් දෙකටත් වයර් දෙකක් යද ගන්න ඕනේ. ඒ වගේම ඩිරෙක්ට් උඩට කරන්ට් එකක් යන්නත් ඕනේ. ඉතින් අපි ඒකට මුලින්ම මෙන්න මේ කෑල්ල යූස් කරනවා. මේ කෑල්ල අපි මෙන්න මේ විදිහට අයින් දෙක කොටක් දිග අරගත්තා. අපි මේකනේ මෙතනට සම්බන්ධ වෙන්නේ. අපි මුලින්ම උඩට යන වයර්ස් දෙක සෙට් කරගමු. ධන ඍණ අග්‍ර. මේකේ රතු පාටින් ධන අග්‍රයත් කළු පාටේ ඍණ අග්‍රයත් තියෙන්නේ. අපි ධන අග්‍රයට ගමු නිල් පාට. මේ හැමදානටම හොඳට වයරින් ටේප් ගහ ගන්න නැත්නම් සෙලෝ ටේප් ගහ ගන්න. ඔයගලන්ට තියෙන ටේප් එකක් ගහ ගන්න. මොකද කරන්ට් අදින්න තද කරන්ට් එකක් නෙමෙයි එන්නේ. ඒකින්ද ලොකු ප්‍රශ්නයක් එන්නේ නැහැ. මේ විදියට අඹරව ගන්න. ඊට පස්සේ අපි ඍණ අග්‍රයට ගන්න දුඹුරු පාට එක. හරි. අපි ඊට පස්සේ මේ දෙක මෙන්න මේ වගේ මේ අපේ මැද්දේ පොල්ලට තියලා පිටුල් පිටතට තියලා මේක එහා මුල්ලට යන ගම අපි සෙලෝ ටේප් කරගන්න ඕනේ. මීටර් හීනි වයර් ගන්න පුළුවන් නම් ඒත් හොඳයි. මේක පොඩි සරුංගලයකට නම් පට්ට බරට වැටෙනවා. ලොකු එකට නම් ලොකු අවුලක් නැහැ. ඉතින් අපි මේ ටික තියලා සෙලෝ ටේප් කරගමු.
ඉතින් ඊට පස්සේ අපේ ලයිට් පටි ගන්නවා. ඒක හරි මැද්දෙන් නමලා අපි බලනවා මේක හරි මැද මක් කරගෙන අපි ලයිට් පටි අලව ගන්නවා මේකේ. මෙන්න මෙතන හරි මැද්ද බලව දෙන. මෙන් බලලා ඒක නමලා මෙතන තමයි හරි මැද්ද එන්නේ. එතන අපි තියලා මෙන්න මේ වගේ අලව ගන්නවා. දෙපැත්තට ගන්නට බැලන්ස් වෙන්න. මේක අපි අපේ අත්කූරට හා අපේ අත්කූරට හරි අත්කූරෙන් යටට හරි චුට්ටක් මේක අලව ගන්න පුළුවන්. අලවගෙන අපි ඒකටත් අර විදිහම සෙලෝ ටේප් ගා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ වයර් දෙක අපේ පිටිපස්සට ගන්න ඕනේ. ඒකින්ද අපි මෙන්න මෙතනින් අපේ කවුකොලේ පොඩ්ඩක් කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි ඒකයි පැච් එකක් අලව ගන්න ඕනේ. මෙතනින් අපි එහා පැත්තට වයර් එක දාගත්ත ඉල් කරලා ඊට පස්සේ අපි එතන මේ පැච් එකක් අලව ගන්න ඕනේ. මෙන්න මේ විදිහට නැත්තම් උඩ ගියා මෙතනින් උලන් ගිහලා ඔය තරංගදෙනිය මේක බවර චක්‍රයක් වෙනවා. මෙන්න මේ විදිහට කරනවා. මාත් මේ කලින් කිසිම පුහුණුවක් නැතුව අද පුරුදු වෙන්න තමයි කරන්නේ. ඒකින්ද ඔයගලන්ට කොහොමවත් අමාරුවක් වෙන්නේ නැහැ. ඉස්කෝලේ යන මල්ලියටම මේවා ඉතින් දන්නවනේ. හරි. ඊට පස්සේ අපි එමු සරුංගලේ අපේ අනිත් පැත්ත හරව ගන්න ඕනේ. අපි මෙන්න මෙතනින් තමයි වයර් දෙක ගත්තේ අපි. ඒක අපි මෙතනට එනවා. ඒකට අපි මේ දෙක සම්බන්ධ කරගන්න ඕනේ. ඒකට අපි වයර් දෙක මෙන්න මේ වගේ තමයි සම්බන්ධ කරගන්නේ. ඔන්න අපි මෙතන සෙලෝ ටේප් කරගත්තා. මේ විදිහට අපි වයර් එක ගත්තා. අපි දැන් මෙන්න මේ වයර් දෙකේ අග්‍ර දෙක අපේ ඩිරෙක්ට් වයර් එකට පල්ලෙන් ආපු කරන්ට් එකට ඕට්නමේ බැටරි දන් ආපු වයර් එකට සම්බන්ධ කරගන්නවා. මේකේ අපි ධනාග්‍රය ඍණාග්‍රය ගත්තොත් මේ කළු පාටෙන් තියෙන ඍණාග්‍රය රතු පාටින් ධනාග්‍රය. අපි කලින් ධනාග්‍රය ගත්තේ නිල් පාටනේ. ඉතින් අපි නිල් පාට මේක සම්බන්ධ කරගන්න ඕනේ. රයිට් එකපත් තුනයි. හරි ඉතින් අපි මෙන්න මේ විදිහට ධනාග්‍රයත් සම්බන්ධ කරා. ඕන්න ගලවන්න අවුල ගලවන්නේ. හරි මෙන්න මේ විදිහට අපි අග්‍ර දෙකම සම්බන්ධ කරා. මේවා දෙක එකට ගෑවෙන්න තියන්න හොඳ නැහැ කවදාවත්. මෙන්න මේ විදිහට. එහෙම ගෑවුණොත් ෂෝට් වෙනවා. ඒවා ගෑවෙන්න තියන්න එපා. හරි. මේ විදිහට අපි අරගෙන මේවා දෙකත් අපි සෙලෝ ටේප් කරගමු. අපි ඉතින් රතු පාට ලයිට් දෙක සම්බන්ධ කරන්න යන්නේ අපේ සරුංගලේ යටට. ඒකට සම්බන්ධ කරන්න අපි ඒකත් වෙන විදිහට පොඩ්ඩක් සුද්ධ කරගන්න ඕනේ. ඉතින් අපි රතු පාට ලයිට් දෙක පල්ලෙහාට සෙට් කරගන්න යන්නේ අපේ සරුංගලේ දෙපැත්තට. රතු පාට ලයිට් දෙකත් අපි සෙට් කරන්න කලින් මෙන්න මේ වගේ ධනාග්‍ර ඍණාග්‍ර හොඳට පැහැදිලි කරගන්න ඕනේ. අපේ කම්බි ටික කැපෙන්නේ නැති වෙන්න ෂේප් එකේ කරන්න ඕනේ මේ වැඩේ. හරි. ඉතින් අපි මේ ටික සුද්ධ කරගත්තා. ටික සුද්ධ කරගත්තා පස්සේ අපි මෙන්න මේ අතර මෙන්න එහෙම තියලා අපි මේකත් සම්බන්ධ කරමු. මේ පිටිපස්සේ ස්ටිකර් එකකුත් තියෙනවා. ස්ටිකර් එක ගහලා ඒ වගේම අපි පල්ලෙහා දෙපැත්තම මෙන්න මේ විදිහට ලයිට් දෙක දෙපැත්තටම දා ගන්නවා. ඒකට වයර් අද ගන්න විදිය දැන් අපි බලමු. අපි අපේ රතු පාට ලයිට් දෙක මෙන්න මේ වගේ යටට සෙට් කරගත්ත දෙපැත්තට. ඉතින් අපි මේ දෙකට වයර් අද ගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඉතින් මේ වයර් අද ගන්න අපි දැන් හදන්නේ. අපි වයර් දෙක මෙන්න මෙතන එකක් තියෙනවා. මෙතන වයර් දෙකක් තියෙනවා. මේ දෙක අපි සම්බන්ධ කරගන්න ඕනේ මෙන්න මෙතන. ඉතින් අපේ යට තියෙන රතු පාට ලයිට් එකට අපි කරන්ට් එක අරන් යන්න හදන්නේ. ඒක අපි නිල් අග්‍රයක් ගන්නවා. අපි මුලින්ම අර උඩට ඩිරෙක්ට් වයර් එක ගියපු නිල් පාට එක අමුණපු තැනටම මේකත් අමුණනවා. ඒකත් ඒ තැනටම අමුණ ගන්නවා.
ඉතින් අපි ඒක තමයි ගත්තා. අරගෙන අපි මේකේ අපේ ඇඩ් ලයිට් එක මෙන්න මෙතන සෙට් කරලා තියෙන්නේ. ඒ ඇඩ් ලයිට් එකේ ධනාග්‍රයට සහ ඍණාග්‍රයට අමල ගන්න ඕනේ මේ දෙක. හරි. ඒ විදිහටම තව නිල්ලයක් මෙතනට අපි සම්බන්ධ කර ගන්නවා. අතනටම. ඒකත් අපි මෙන්න මේ විදිහට පල්ලෙහාට යවනවා. ඍණාග්‍රයට අපි ඍණ එකක් සම්බන්ධ කරගන්නවා. ඉතින් අපි ලයිට් දාපු සරුංගලේ වෙලට ගෙනල්ලා තින්නේ. ඉතින් අපි සරුංගලේ යවන්න කලින් චූටි සාදයක් පැවැත්තුවා. මගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 15 දාගෙන අපේ ගමේ ගොල්ලෝ සෙට් එකට මම පොඩි රොටි දන්සලක් දුන්නා. අද පොයේ දවසේ. ඉතින් අපි රොටි ටික හදනවා. අර පැත්තේ හැදෙන ගමන් තියෙන ඔය තේරෙනවද දන්නේ නැහැ දුර ඊපස්සේ හැදෙන්නේ. ඉතින් අපි රොටිත් හදලා 6:00 වගේ පත වගේ කිට්ටුවෙදි සරුංගලේ යවලා බලමු. ලයිට් කොහමද? වැඩේ හරියයිද කියලා. ලයිට් එක ලස්සනට පෙනේද කියලා. එහෙනම් අපි යමු රොටි හදන්න ගන්න. අන්න පිටිපස්සේ අපේ රොටි ටික හැදෙන ගමන් තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද රොටි ටික පිච්චෙන විදිය කියලා. හරි ඉතින් ලයිට් දෙක නම් මේ වැඩ අපි දැන් සරුංගලේ යවලා බලන්න යන්නේ වෙලාව හරියටම 6යි වෙලාව. අපි 6:00 වගේ තමයි සරුංගලේ නක් ගන්න හදන්නේ. ලයිට් එක යන වැඩ අපි යන යවන්න බලමු.